අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොකද වගේද කියලා දිනේ 2023 අගෝස්තු 1 වෙනිදා දවස මේ වෙනකොට බිට්කොයින් ඩේලි chart එක Binance එකේ වල පේන්නේ price එක drop වුණා lowest level එක 28585ට මේ වෙනකොට price එක recover වෙමින් තිනවා 29යි 619 දක්වා price එක recover වීමක් පෙන්නනවා අගෝස්තු මාසය මොන වගේ වේවිද බිට්කොයින් වලට ඒ වගේම තොරතුරු ගන්නවක් තියෙනවා දවසේ සුපුරුදු විදිහටම එකතු කරගත්ත වීඩියෝස් දෙකක් හෝ තුනක් ඔයාලට ලැබෙයි වීඩියෝස් වල ලයික් කරන්න channel එක subscribe කරන්න තව 200 ගණනක් වගේ තමයි අවශ්‍ය 57000 මාක් එක රීච් කරන්න නිසා ඔයාගේ සපෝට් එක අවශ්‍යයි මේ මයිල්ස්ටෝන් එක පසු කර යන්න Patreon ඒ වගේම Patreon group එකට day trade කරන්න interested අයට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. ඊ දවසේ අපි trade තුනක් ගත්තා. ඒ තුනම අපි win කරා. මේ තියන්නේ වැනි ගත්ත එක trade එකක් අපි සුපුරුදු විදිහට එක unit එකක් risk කරලා ගත්ත trade එකක් 1.5ක profit එකක් expect කරන්නේ. ඒ Ripple අපි රිස්ක් කරපු එකට පහක රිවෝඩ් එකක් 1 to 5 රිවෝඩ් එකක් අරන් දුන්නා මෙවැනි මූ තවත් ට්‍රේඩ්ස් දෙකක් අපි ගෲප් එකේ ෂෙයා කරා සමහර ට්‍රේඩ්ස් මම ෂෙයා කරන්න කලින් ට්‍රේඩ් එක වේගෙන් මූව් වෙනවා එවැනි ට්‍රේඩ්ස් ඉතින් අපි ෂෙයා නොකර ඉන්න එවැනි සිද්ධියක් ඊ දවසෙත් සිද්ධ වුණා ඒ නමුත් අපි උත්සාහ කරනවා ඊටාම ටයිම්ලි විදියට පුළුවන් හැකි හැම වෙලේම ගෲප් එකට ටයිම් එකක් දෙන්න මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඉතින් මෙවැනි එක්ස්පීරියන්ස් එකක් මැනේජ් කරපු රිස්ක් එකක් තියෙන එන්වයරන්මන්ට් එකක් යටතේ ට්‍රේඩ් කරන්න සහ පුහුණු වෙන්න අවශ්‍ය නම් Patreon group එකට සම්බන්ධ වෙන්න මේක යම් කාලයක් ගත වෙන වැඩක් ඒ නිසා කහණියේ consistently profitable day trader කෙනෙක් වෙන්න උත්සාහ කරන්න ඒ බලාපොරොත්තු වෙන්න එපා මේක as we trade එතකොට තමයි ඔයාට එක්ස්පීරියන්ස් එක ගේන් වෙන්නේ ඒ මාකට් එකේ ක්‍රියේට් කරන ඔපචුනිටිස් එක තමයි අපිට දේවල් මතක් වෙන්නේ ඔයත් එක්ක ෂෙයා කරන් ඒ අනුව අපි ට්‍රේඩ් කරගෙන දැනුම ලබා ගනිමින් ට්‍රේඩ් කරමින් මේ ගමන යන්න පුළුවන් එන්න Patreon group එකට link එක තියෙනවා YouTube video description box එකේ ඉතින් එමු අගෝස්තු මාසය සම්බන්ධයෙන් පොඩි පික්චර් එකක් ගන්න උත්සාහයක් කරමු මේ තියෙන Bitcoin monthly performance 2011 ඉඳලා 23 දක්වා එකම කාරණේ මේකේ ජූලි මාසයේ නම්බර එක අප්ඩේට් කරලා නැහැ. නමුත් අපි දන්නවා මේක නෙගටිව් 4% විතර ඩ්‍රොප් වීමක් සිදු වුණා. අපි බැලුවොත් ජූලි මාසය මේ yellow line එක ඔයාලට පේනවා. මේ yellow line එක තමයි ජූලි පළවෙනිදා. ජූලි පළවෙනිදා ඉඳලා ජූලි 31 වෙනකොට ඩොලර් 1250ක විතර ප්‍රයිස් මෙතින් ජූලි 31 1250ක විතර ප්‍රයිස් ඩ්‍රොප් වීමක් සිදු වුණා. ජූලි පළවෙනිදා ඕපන් ප්‍රයිස් එක ජූලි පළවෙනිදා වෙනකොට ඕපන් වුණේ ප්‍රයිස් එක 30471න් බිට්කොයින් ජූලි 31 වෙනකොට ප්‍රයිස් එක ක්ලෝස් වුණේ 29232න්. එතකොට මේ ප්‍රයිස් ඩිෆරන්ස් එක අපි පර්සන්ටේජ් එකක් විදිහට ගත්තම ඩ්‍රොප් වෙලා තිනවා 4ක විතර ඩ්‍රොප් වීමක් ජූලි මාසයේ බිට්කොයින්. එතකොට ජූනි බැලුවොත් 12ක් අප් වෙලා තමයි ජූලි 4ක් ඩ්‍රොප් වුණේ. ඒ වගේම මේ වෙනකොට මාස 7ක් අවසන් 2023 එකම එක රෙඩ් මන්ත් එකයි ජූලිත් එක්ක පළවෙනි අර්ධයට මුළු අර්ධයටම එකම එක රෙඩ් මන්ත් එකයි දැන් ජූලිත් එක්ක රෙඩ් මන්ත්ස් දෙකයි හැබැයි විශේෂත්වය තමයි රෙඩ් මන්ත්ස් එකක් 7% අනිත් එක 4% ජූලි හැබැයි green months January 40% February 0.1 March 23% සහ June 12% ඔක්කොම except February ඔක්කොම double digit gains ගතපු මාස තියෙන. එතකොට 2023 ඇත්තටම Bitcoin වලට වඩා හොඳ මාස නැත්නම් හොඳ වසරක්. ඒ වගේම දැන් අපි මෙතනින් අගෝස්තු සිට ඉදිරියට එන්නේ halving එකට කිට්ටු වෙමින්. එතකොට අගෝස්තු ඉඳලා තව මාස 5යි මේ අවුරුද්ද අවසන් වෙන්න. එතන ඉඳලා අප්‍රේල් වෙන්න තව මාස 3යි. එතකොට මේ ඉදිරියේ එන මාස 8 2024 අප්‍රේල් වගේ තමයි ගණන් බලන්නේ halving එකට Bitcoin. එතකොට ඉදිරි මාස 8 කොහොමටත් Bitcoin වලට සුවදායක මාස 8ක් වෙන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. අපි particularly බැලුවොත් අගෝස්තු මාසය සහ සැප්තැම්බර් මාසය Bitcoin වලට සාමාන්‍යයෙන් red months අපි උදාහරණයකට සැප්තැම්බර් මාසය මාස 3යි green ඉතුරු සියලු මාස ටික ඉතුරු මාස 12ම
නැත්නම් මාස ඉතුරු ඒ කියන්නේ අවුරුදු 2011 ඉඳලා 2022 දක්වා ගත්තම එතන සෙප්ටෙම්බර් 11ක් තියෙනවා. සෙප්ටෙම්බර් 11න් 3යි ග්‍රීන් 8ක්ම රෙඩ්. රයිට් එවැනිම සිද්ධියක් තමයි අගෝස්තු බැලුවොත් ඊට මාසයකට කලින් ඒ කියන්නේ මේ අපි ගත කරන පටන් ගන්න මාසය බැලුවොත් ග්‍රීන් මාස පේන්නේ 1යි 2යි 3යි 4යි 5යි ග්‍රීන් මාස 5යි රයිට් ඊටු ටික රෙඩ්. එතකොට අගෝස්තු තරමක බුලිෂ්නස් එකක් තියෙනවා සෙප්ටෙම්බර් වලට වඩා. නමුත් දෙකම usually red months for Bitcoin. ආයමත් Bitcoin වලට හොඳ කාලයක් උදා වෙන්නේ ඔක්තෝබරයේ සිට. එතන සිට ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් මාස 3ත් ඊළඟට නැවත 2024 බැලුවොත් ජනවාරි පෙබරවාරි usually green months for Bitcoin. මාර්තු නියුට්‍රල් month එකක්. ආයි ඒප්‍රිල් කියන්නේ extremely green month එකක් Bitcoin වලට. ඒප්‍රිල් මේ ජූන් තුනම green months 2024 ඔය halving එක සිද්ධ වෙන කාලේ. ඉතින් පස්සේ ගොඩක් දුරට bull run එක expect කරන්න ලොකු chance එකක් තියෙනවා. ඒ මොකද අප්‍රේල් සිට ජුලයි දක්වා මේ මාස හතරම සාමාන්‍යයෙන් traditionally Bitcoin වල green months විදිහට ගන්න පුළුවන්. රේටිං ආයතනය ඇමරිකාව ඩවුන්ග්‍රේඩ් කළ බව සඳහන් වෙනවා. මේ සිද්ධියත් එක්කම earning season එකත් සිද්ධ වෙනවා. ඒ Fitch downgrade වීමත් එක්ක stock market down. මේ මොහොතේ ක්‍රිප්ටෝ පැත්තට આવතින් තාමත් නියුට්‍රල් ටෙරිටරි එකේ හිටියට 53 බව පෙන්වනවා fear and greed index එකේ නම්බර එක. ගිය මාසේ බැලුවොත් ග්‍රීඩ් 63යි, ගිය සතිය බැලුවොත් නියුට්‍රල් 50යි, ඊයේත් 50යි, අද 53 බව පේනවා. ඒ බව ප්‍රයිස් එකෙන් බැලුවොත් පේනවා බිට්කොයින් ප්‍රයිස් එක මේ වෙනකොට යම් රිකවරි එකක් අරන් තියෙනවා. ඒ වගේම ඕවරෝල් බබල්ස් බැලුවොත් මේ තියෙන්නේ අවර් එක මේ මොහොත අපි බැලුවොත් අද දිනය බැලුවත් mostly green as usual. අර ඊයේ හෙක්ස් අපි දන්නවා රිචඩ් හාර්ට් සම්බන්ධ SEC සිද්ධියත් එක්ක තවමත් හෙක්ස් එක වැටෙනවා. මේ තමයි රිචඩ් හාර්ට් පසුගිය කාලේ ඉන්ස්ටාග්‍රෑම් එකේ ට්විටර් එකේ මේ පෝස්ට් එමට ගියා මේ ලුවි විටෝන් ෂොප් එකකින් ස්ටෝ එකකින් අතින් කරෙන් කටින් පිටින් හැමතැනින්ම එල්ලගෙන මේ බ්‍රෑන්ඩඩ් ලක්ෂරි අයිටම් පර්චේස් කරගෙන යන විඩියෝස් නිරන්තරයෙන් රිචඩ් හාර්ට් විසින් මේවා ප්‍රදර්ශනය කළා. ඉතින් දැන් SEC එක කියනවා රිචඩ් හාර්ට් මෙවැනි ලක්ෂරි අයිටම්ස් වලට මෙවැනි ස්පෙන්ඩ්ස් කරේ කස්ටමර් ෆන්ඩ්ස් වලින් අවම වශයෙන් මිලියන 12ක කස්ටමර් ෆන්ඩ්ස් මිස්යූස් කළ බවට දැන් චෝදනා කළ ඔල්රෙඩි නඩු පවරලා අවසానයි. දැන් ඉතින් රිචඩ් හාර්ට් සිද්ධ වෙනවා මේවා කස්ටමර් ෆන්ඩ්ස් නොවේ නම් ඒව ඔප්පු කරන්න. ඒ කෙසේ වෙතත් හෙක්ස් අද දවසෙත් මේ ප්‍රශ්නය නිසා ඩවුන් බව පේනවා. අද දවසෙත් හෙක්ස් 14.9% ඩවුන් බව පේනවා. දවසේ මාධ්‍යත් වාර්තා කරන බිට්කොයින් ජූලි මාසයේ අවසන් කොට ඕගස්ට් මාසයේ පටන් ගත්තේම ඩ්‍රොප් වෙලා කියලා. ජූලි මාසයේ 4% ප්‍රයිස් ඩ්‍රොප් එකෙන් පස්සේ අගෝස්තුව තවත් 2% ඩ්‍රොප් වෙලා තමයි පටන් ගත්තේ. නමුත් දැන් කතාව වෙනස්. ඇත්තම බැලුවොත් බිට්කොයින් ජූලයි 4% ඩවුන්. හැබැයි ඕගස්ට් 2% ඩ්‍රොප් වෙලා වේගවත් රිකවරි එකක් ගත්තා. අර ඩ්‍රොප් එකත් එක්ක ඉතුරු ඇල්ට්කොයින්ස් පවා ඩ්‍රොප් වුණා. නමුත් මේ වෙනකොට යලි ඒ ඩ්‍රොප් එක රිකවර් වෙමින් තියෙනවා. ඒකට අගෝස්තුව ඇත්ත වශයෙන්ම බැලුවොත් ඩිප් වුණා බව ඇත්තයි. නමුත් ඒ ඩිප් එක ඔල්රෙඩි රිකවර් වෙමින් තියෙන බව මේ ප්‍රයිස් එක 20 ලෝවස් ලෙවල් එක 28585 සිට මේ වෙනකොට 29619 දක්වා රිකවර් වෙමින් යනවා. ඉතින් අපි Ripple වලට Ripple සම්බන්ධ නිවුස් එකක් තියෙනවා. Coinbase adds support to Xrp and LTC කියලා price response කියලා price එකෙන් ඒකට ප්‍රතිචාර ලැබෙන බවට මේක futures market එකේ Litecoin සහ Ripple perpetual futures contracts launch කර බව මේක තවත් Ripple වලට ආපහු support එකක්. මේ support එක නිසාම community එක යම් ප්‍රමාණයක positive reaction එකක් Ripple වෙත ලබා දෙමින් තියෙන බව අපිට chart බලපුවම පේන්න තියෙනවා. අපි ගියොත් Ripple chart එකට මේ තියෙන Ripple price එක පසුගිය දා පම්ප් වෙද්දී මේක සිද්ධ වුණ දවස් මේක සිද්ධ වුණ දිනේ පොඩ්ඩක් බලමු අපි ප්‍රයිස් පම්ප් එක මම හිතන්නේ 12 13 14 කවද්ද මේක 13 පම්ප් වුණා. ඊට පස්සේ ඩ්‍රොප් වුණා. නැවත try කරා pick up වෙන්න ආයි ඩ්‍රොප් වුණා. හැබැයි ඩ්‍රොප් වෙන හැම අවස්ථාවකම 765
67 region එක හෝල් කරා තුන්වෙනි වතාවටත්. දැන් අද අලුතෙන් නැවතත් පම්ප් වෙනවා මේ Coinbase news එකත් එක්කම price එක 67 සිට 70 දක්වා ripple pump වී ඇති බව price chart එක බලපුවම පේන තියෙනවා. ඉතින් මේ 65 region එක මතක තබා ගත යුතු level එකක් හෝල් කරොත් price එක මෙතනින් නැවත bounce වෙන්න $1 පැත්තට යන්න ලොකු chance එකක් තියෙනවා. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.